KURUNEGALA, 200th Jubilee Festive,
Sumut, may I feel so good. Mangal di may I be entered. Happy mission to wish to live. Pyanangeda, Pyanangeda, Shuddha, Pyanangeda, Namwe. Devipiyanange premaya Shuddhatmaya namasege sahabhagitava Kovasyatla samaga bhavati vaha Kovasyatla samaga bhavati vaha Kripovatma saudara saudariye saha Ita vada asintya kati Kitru sangaya Vedha Durat Apagineyam Gana Devi Mahapan Vahan Seder Apagin Istutya Prasan Sahat Hibi Venama Thavat Vasat Desiyekata Gaman Karanata Vartamani Kivat Vana Apaka Eva Gema Matukarapurvan Apge Buddha Vanta Devi Swase Jeevitya Kadakarana Vishwasi the Sachida Nanda Avashi Varamila Abhiya Chakra. The main mother Vishwiya Sabhava Deshi Pujakavar Dinaya Kavita Dinaya Mahapala Abhi Vidyuni Palakyana Vana Abhi Swami Mahasya Gimba Ashikwadi Lava Apa Padaviyat, Apa Deshiyat, Vishviya Sabhavat, Karpuja Prasadi Mahasya, Garap Karthi Surya Surya, Bhavadola Adar Lesa, Vidarmadaniya Mehbar, Akhandava Gineya Masana. Epaman Aknave, Aparati, Me Vasangata Kathve Pura Karve, Yahapat Samurthimat Deshya Parnaganda Samurthimat Janathana Vitaranda Sudha Panamayana Ke Bada Khami Mahutra Devipiyana Vahasege Ashikwade Vatapya Vesavadu Sadala Bhagyani Vasada Abhishthus Shambhi Vitsa Avayani Sudhriya Jivayani Adhapasabhi Avayani Vipausya Vatapya Sihirna They were a past February. Past February to lead the Banana, Mamma to lead. Abbe, in the Viabi, the Susa, Abbe, Abbe, Malabu, Sarasia, and the Dawson. Oh,
Thank you.
Mom,
Should the power to my missing draw over into the another, Hasan and Bukutaga, Kotasaki. However, Devian Mahansaki as Hasanis, Kandam Lego after, Enam, Unvahansa and Prayer Kadan Ayata, Siyan Hidima, Unvahansa, Ongi Yahamata Pisa, Kriya Kadan Baba, Akitan Yu. Mandar, Unhansi Kalmatora Gatpaya, Surakiya Puchnanange Surupeta, Samanathana Pisa, Kalpia Venkarga Seka. Esekare, Tamanhansi Puchnana, Bobo Sukuran Athar, Jeshjana Vera Pisa. Ese Kalmatora Gatpaya, Unhansi Kadavada Seka. Kandavagat ayah unvahansi damitu bawata pramiyam seka. Damitu bawata pramiyam ayah unvahansi mahindirida pramiyam seka. Deva vachanyam seya. You
වාන්තේ දීයේසේම වන්නේ දෙවදූතයෝනිින් පාමු අදමිකුන් කරෙන් තම දමිකුන් කරෙන් අදමිකුවන් වෙන්කොට අදමිකුවන් ගිනිදෙහි හිලන්නෝයි. ඒ වැලකීමද දත්පිටි කෑමට වන්නේ ගොමේසිියල්ල වටහාගත යුත්තේදැයි යෙසුස් වහන්සේ ඇසුන්සේ එසේ අයි ඔවුකි වහන්සේ කතාකට එහෙන් ස්වර්ගරාජී ගෝලයකු ඔබට පත්ර යම් විනිධරයක්වේ ඔවුසිය කමඩාවෙන් නවීනදේ පැරමිදේ පිගතට කෙරෙන රූහ මූලිකයකුට සමානයයි වදාගස්සේ. සුවිශේෂක වාක්‍ය නම් එසේ. වහන්සේගේ භූමිකාව ඉස්සරහට
සහෝදර සහෝදරියනි සුද වාණ මිනිස්වරේ ගැන කතා කරන විට සාන්තානා මවන් ගැන කතා කරන විට ඇගේ මානසික කතාව සිහිපත් කරන විට අපට මතක් කර දෙන්නේ දංග පුරුකක් හා සම්බන්ධ වූ මවගේ දුරුපේ කතන්දරය දුරුපේ කුටුපේ කතන්දරය මිත්තනියකගේ මුණුපුරගේ කතන්දරය ඒ කතන්දර මිනිස් කමේ කතන්දරය මනුෂ්‍යත්වයේ කතන්දරය ඒ වගේම දේව ආදරේ කතන්දරය ආනා ජෝකිනි යුවල විසින් මරියාවන්ට දුන් මිනිස් කමක් දේව විශ්වාසයක් මරියාවන් විසින් ජේසුට දුන්න ඒ මිනිස් කමක් විශ්වාසයක් ඔවුන්ට ආවේනිකව තරුතුන ලේ නෑකම සැබැදියාමට පමණ සීමා කළේ නැහැ ඊට වඩා පුළුරු මනුෂ්‍යත්වේ නෑකම සහෝදරත්වේ නෑකම මේ උඩා කණ්ඩායම ගොඩ නැගුවා ඒකේ ප්‍රතිපලය මොකක්ද සෑම මවක්ම සෑම පියෙක්ම සමගියන මවෙක් හා පියෙක් වීම සෑම සහෝදර සහෝදරියක්ම සමගියේ සහෝදර සහෝදරියක් වීමයි ප්‍රියතර සහෝදර සහෝදරියනි අද පළමු දේව ප්‍රකාශනයේ සඳහන් කරන ආකාරයට දෙවියන් වහන්සේ සලමු රජුට වරමක් ඉල්ලීමට ස්වප්නයකින් අවස්ථාවක් දුන්නා. සලමු රජු කිසි විටක වස්තු සම්භාරයක් ඉල්ලුවේ නැහැ. එහෙම නැත්නම් තමන්ගේ ජීවිතයේ දීර්ඝ කරන ලෙස ඉල්ලුවේ නැහැ. ඔහු පිටා සිටියේ ජනතාව සේවයේ සඳහා යහපත් තීරණ ගැනීමට තීක්ෂණ බුද්ධිය මනසෙන් ප්‍රඥාව පමණයි. එහෙම බලද්දී ආනා ජෝති යුවලට ධර්ම සම්පත නොතිබත නොතිබර සිටියදී ඔවුන් මොහොතේම ඉල්ලුවේ නැහැ. ඔවුන් ඉල්ලුවේ එහෙම නැත්නම් යාචිකා කළේ ධර්ම සම්පතක් පමණයි. එහෙම වරණ තුලින් ඔන්න පුළුවන් වුණා මේ අලුත් ලේ නෑකම අලුත් සහෝදරත්වයක් බිහි කිරීමට. ඒ අනුව සුදවාන මෑණියන්ගේ මුණු ප්‍රාපන ජෙසු ක්‍රිස්තුස් වහන්සේ විසින් අර මුදු වෙරළේ මාරුවාමින් සිටි පේදුරුවක් කඩමන්නේ ආදාය බදු කරමින් සිටි මතෙරුවක් ටිකක් මැලහම් වලට එහෙම නැත්නම් කැපී පෙනෙනට ආශාව ඇති ජාකොබ්සා ජුවාප බුදල් වලට මසුරුකම් කළ ජුදස්ව කැඳවමින් තවත් කීප දෙනෙක් සමග නව ලේ නැකම් අලුත් ලේ නැකම් අලුත් සහෝදරත්වයකට මුල පිළිමයි සාන්තහානා මවුන් මරි මවුන් දෙවිපුතුන් ආරම්භ කළ මිනිස්කමේ මනුෂ්‍යත්වයේ සහෝදරත්වයේ පණිවිඩය ලොවට ගෙන යාමයි ඔබ මා ලබා ඇති ප්‍රසාද ස්නාපනීය වගකීම ධර්ම දානීය මෙහෙවර එදා මේ අරමුණු නව මනුෂ්‍ය කතාව අඛණ්ඩව ගෙන යාමට බෞද්ධිස්මේ ලැබූ ආලේපනේ ලැබූ ගී පැවලි පූජක සම දෙනව ඒ ජීවිත තත්ත්වයන් තුළ බැඳී සිටිනවා වසර 200කට පෙර මෙම කුරුණෑගල කිතුන සංඝය එනම් ඔබ මුතුන් මිත්තන් එකිනෙකා යාපන දම්වල පුරුකක් ලෙස අද දක්වා
මනපුරෙන් පරපුරට ලබා දීමට හැකි වී තිබෙන්නේ ඒ බෞද්ධිස්ම හැදවීම ධර්ම දානීය වගකීම විසි ආකාරයේ ඉටු කරපු නිසායි. එසේ නොවන්නට ඔබට මට මෙවැනි ජයන්තියක් සමරන්නට අවස්ථාව කොහෙත්ම ලැබෙන්නේ නැහැ. එහෙමනම් වර්තමානයේ ජීවත් වන ඔබේ ගමන්වලට තවත් වසර 200ක ජයන්තියක් සමරන්නට නම් මේ විශ්වාසයේ නැගති දඟවල් පුරට ගැළපීමට අද දවසේ ඔබ ඉඩ ලැබෙන්නේ යුතු නැහැ. එසේ වුණත් අද සුද්ධෝ සුවිශේෂයේ සඳහන් කරන ආකාරයෙන්ම දීවරයා විසින් මූලද කෙරෙහි දැන හොඳ දේ තමාගෙන නරක දේ විසිකිරීමේ පිළිවෙත අප ජීවිතයේ අවසානයේ අවසාන විනිශ්චයේදී සිදුවීමයි. ප්‍රියංග සහෝදර සහෝදරිය අද සුද්ධෝ සුවිශේෂයේ ඉදිරිපත් කරනවා පොළොව යට තිබෙන දමනයක් ගැන. ඒ දැනගත් තැනත්තා තමන් සතු සියල්ලම පූජා කරන එම නිධානය වස්තුව ලබා ගන්න. දෙවන මුතු සොයාගෙන යන පුද්ගලය ඔය සොයා යන්නේ ඒ මුතුවල තිබෙන වටිනාකම දන්න නිසා. මොකක්ද මේ උපමාවලින් ගම්‍ය වන්නේ? පළමෙන් දෙවියන් වහන්සේගේ ත්‍යාගවන්ත බව. දෙවියන් වහන්සේ යාගවන්තව අපට දේවරාජ්‍යය දෙනවා. දෙවියෝ මණිකත් සොයාගෙන යන එහෙම නැත්නම් මුතු සොයාගෙන යනවා වගේ ඔබත් මා දේවරාජ්‍ය ත්‍යාගවන්තව සොයා ගන්නතුයි. උන්වහන්සේ දේවරාජ්‍යය අපට දෙන විට අපි ඒ දේවරාජ්‍යය වටිනාකම් සොයාගෙන යා යුතුයි. මොකද අන්තිමේදී අපි හැම කෙනෙක්ම ඒ අනුව තමයි ස්වර්ගාන්තිය වාසනාව ලැබෙන්නේ. එම නිසා අපි සුද්ධ සුවිශේෂ සඳහන් කර නිධානය අවබෝධ කරගෙන දෙවිඳු අපට දෙන විශ්වාසී නිධානය වෙනුවෙන් සියලු කැප විඳලා යුතුයි. බුදු සොයා යන මිනිස්නාස්සේ අපි දේවරාජ්‍යයේ වටිනාකම බල ප්‍රේමී නවචින්තනය ප්‍රේමී නවචින්තනය මනුෂ්‍ය ගත කළ යුතුයි. එයයි ධර්මදානයේ නියම. එයයි සුවාරංචි. මප්‍රියාද සහෝදර සහෝදරි ඒ ප්‍රායෝගිකව කළ යුත්තේ තම පවුල තුළ ඒ ගෘහස්ත ස්වභාව තුළ මිනිස්කම් සර්වකරාත්මයේ ගොඩනගමින් මිනිසුනේ සහ පදවී රදුකු පදවී ජනතාව සමග කටයුතු කිරීම ඥාති සබදතාවයට වඩා ලේනෑමට වඩා ඉහලින් ලැබුවොත් පමණයි. මේ ධර්මදානීය මෙහෙවර එනම් ක්‍රිස්තු පණිවිඩය ඉදිරියට ගෙන යන්නට අපට ලැබෙයි. කථානුගතික සම්ප්‍රදායික පාරම්පරික දේවදත්ත පමණක් කොටු වී සිටියෝ මේ ශීඝ්‍රයෙන් දේරවන ලෝකයක අපගේ පෞද්ගලිකම මෙහෙවර අපගේ ආලෝකණය මෙහෙවර අඩපණ වෙනවා. සම්ප්‍රදායන්ට අපි කරකල යුතුයි. නමුත් පාරම්පරික සම්ප්‍රදායික ක්‍රියා ඒවායේ එල්බගෙන සිටියෝ අපි එතනම පල් වෙනවා. අපි ඒ පල් වෙන වාතාවරණය අපේ මතු පරම්පරාවට ගොඩනගන. අද ඥාති සංග්‍රහයට ගජපති සංග්‍රහයට මුල් තැනදී කටයුතු කිරීමේ සිදුවන ආදීනව අපි දකිනවා අස්පනා පිටව. ඒව සෑම ක්ෂේත්‍රයක්ම වෙලාගෙන තිබෙනවා. එනිසා මිනිසා ක්‍රමයෙන් මෙවන් තත්ත්වයක් තුළ ආත්මාර්ථකාමී තත්වයට ගොස් ඔහු උදකලා වෙනවා තනි වෙනවා. ඒක පවුලට අයිති වන ඉරණමයි. එහෙමනම් කිතුනුවන් වශයෙන් අපි එවන් කොටවීමක් කළොත්
ආදිනව ඒ කලක වාක අත්තකින්නේ ඔබේම දරු පරම්පරයි මතු පරම්පරා උන්ගේ විශ්වාසය ලෞකික අපේට ගොදුරු වෙලා පිටුම දූත මෙහෙවරේ පසුබෑම සුල ඔබේ දරුවා නාම මාත්‍රික බෞද්ධිස්ම පොදේ ලියාපදිංචි වී ඇති තවත් සාමාජිකයේ සාමාජිකාව පමණයි. ප්‍රියන්ත සහෝදර සහෝදරී. අපගේ ජීවත්වන ලෝක ඉතිහාසයේ හිතා ගන්නවත් බැරි තරම් සෑම ශ්‍රේෂ්ඨයකම යෝධ පරිවර්තන කාලයක එමත් නැතිනම් යුගය. එම නිසා අපගේ බෞද්ධිස්ම කැඳවීම සහ ආලේපන කැඳවීම සහ ඒ දූත මෙහෙවර මීට වඩා ශක්තිමත් හා සක්‍රීය වේ අධිදේශීය පූජක දිරියේ අනිමේ මයිතේ ස්වාමීන් වහන්සේගේ දහම් පණිවිඩ කාලයක උචිත පිළිවෙලට නිකම් පණිවිඩ නිර්මාණාත්මකව දියෙන්නේ අද නව නිර්මාණ නිපේ එමන අපගේ ධර්මයේ විකාශනය ධර්මයේ සංනිවේදනය කිරීම මේ යුගයේ ඔබල පිළිවෙලට නිර්මාණාත්මකව දිය යුතුයි. ඒකට ප්‍රධානම කාරණේ කවුද? ඔබ අප දෙමව්පිය ගුරුවරයා වැඩිහිටියන් තමයි ඒ මාර්ග උපදේශකත්වයේදී. ඒක කලේ නැත්නම් අපේ වගකීම පැහැරයි. ඒ පැහැරීම තුළ අනාගත පරපුර පන ඔබේම දරුවන්ට විශ්වාසයේ ආලෝකයේ පහන් එළිය අනුවීමට හෝ නිවි යාමට අවස්ථාවක් උදා වෙනවා. එසේ වුවොත් ඒ මත පරම්පරාව ඔබගේ දරු පරම්පරාවද තවත් වසර 200 ජයන්තියක් ගැන හිතන්නටවත් නැහැ. එහෙමනම් ඔබගේ යහපත්කම, ඔබගේ අමංගකම, ඔබගේ ත්‍යාගශීලී බව ඔබේ පවුලට පමණක් සීමා නොකර ඔබගේ ධනයට, බලයට, කීර්තියට පමණක් සීමා නොකර මානව ප්‍රේමයේ, මානව දයාවේ පණිවිඩය ඔබට විපක්ෂව, ඔබට පීඩා කරන, ඔබට අසාධාරණකම් කරන ආයතන දෙන්න. ඔබ බෞද්ධිස්මේ පටන් ගත් කිතුනකම් ඔබ බුදුපින්නන් දායක විශ්වාසය සාන්ත ආනා භවගේ දායකත්වය තුළින් ලබා ගත්තේ අලුත් දැන්හම ඥාති බලවේග අභිබව ඔබ අසල්වැසියාට මේ මීෂන් පාවතට ඉන් අනතුරුව අප රජගුරු වසකටත් දෙන්න. එදා චරිත යෙසුගේ අලුත් නෑදැරැ වුණා. මගේ චරිත පිළිබඳව ආරම්භයේදී මම කතා කරා. යහපත් ගම්වැසියන් නැත්ද උන්ගේ යහපත්කම් තුළින් අසල්වැසි ගමට මිෂමට කියා දෙන්න. එම නිසා ප්‍රියමන සහෝදර සහෝදරියනි ක්‍රිස්තුස් වහන්සේ හඳුන්වා දුන් ඒ අලුත් ඥාතිත්වය යාව සහෝදරත්වය අපගේම පවුල් තුළ කල්පුව ගොඩනගා ඉන් අනතුරුව මිෂන් සංඝය තුළ ගොඩනගා තවත් ඔබට ගොස් අප රදගුරු පදවිය තුළ ගොඩනගා මතක තබා ගන්න මේ ඓතිහාසික ජුබිලි සම්වත්සරයේදී අපගේ ලේ නෑකමට වඩා උතුම් බලවේගයක් තිබෙන බව අපේ ලේ නෑකමට වඩා සැබදියාවක් තිබේ යුතුව අපගේ ලේ නෑකමට ඥාතිත්වයට වඩා උතුම් මිනිස් ආදරයක් ප්‍රේමයක් දයාවක් තිබේ යුතුව ඒ අය සහෝදරත්වය ඒ අය මිනිස්කම ඒ අය ස්වාමීන් වහන්සේගේම සුභාකාංක්ෂය ආනාමෑනියන් මරියාව ජේසුස්මන් සමගව එකමුතු කරන දේව මිනිස් ප්‍රේමී දම්බල රූපයි අද ශුද්ධෝ භාවතුමා පවසන පරිදි ක්‍රිස්තුස් වහන්සේට ප්‍රේම කරන අයට උන්වහන්සේ යහපත කරනවා. ඒ යහපත කරන නිසා
උන්වහන්සේ නව චින්තනය නව ප්‍රේමයේ සර්වතරත්වයේ නිස්කලංක චින්තනයේ ගෙනියන්නට අපි සියලු දෙනාම කැපවෙමු. අපි දු සලමන් රජු වගේ තීක්ෂණ බුද්ධිය ප්‍රඥාව ආයතසිටි. සාන්තාන මෑණියන්ගේ යම් ආකාරයකින් අලුත් වංශ කතාවකට තම මුණ පුරාවන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට අත්කල වාසේ අපිට මේ 200 වන සංවත්සරයේදී එතුමින්ගේ මැලහත් කවි මුතුන් මිත්තන් ඔබට දායකකද දුන් විශ්වාසයේ පහන් නොනිවා ඔබගේ ආදර දූ උතුම්ට බාර දෙන්නට ඇගේ මාතෘක ආදරයට බාර වෙමි. තව 200 වසරකට අද දිනේ ආනතමු. Thank you.
මසතරේ පියාණෙනි වහන්සේ දක්වන විශේෂ මේ උතුම් ජාති වාසක සමාජයේ ඉදිරිපත් කරන සියලුම ජනවල සමාජන මෙන් කුංගි අපේක්ෂා ඉටුකර දුන්න බැහැ මොනේ සියල්ලක්ම අපේ කැමැත්ත නිසා නම ඔබ වහන්සේගේ කැමැත්ත නිසා සිදු වේවා මේ දී අපේ ස්වාමීන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සාම අපට ලැබේවා Thank you.
Yes, Robert, you have to do it. Let me see if it all is safe.
ඔබසම් මේ කියන අනුභව කරා සැබවින් මේ උපදේශා පවරන නමන මාගේ ශරීරය Oh, yeah.
Thank you.
ශ්‍රීකසි විදියේ සදා කීර්ති ප්‍රසන්න දෙනා ආරක්ෂා කරගන්න. Kapitel 1 Jahr 2000
සුදෝපතුමාගේ ආශිර්වාද ගැනීම සිදු කරන ලබන දැන් මේ මෙකොණාක සිදු දනට ස්තුති අපි සිදු දනාවව සම්මාන යාඥා කරන ආශිර්වාදයෙන් නැගී සිටි යාඥා කරනක යේසුස් ස්වාමීන් වහන්සේගේ මරණයේ දානයේ සදාතන සීමණය බණ ඉවැමෙන සාධිදානයක කුෂ්‍ය වූයේ නෝ මෙව වහන්සේගේ මහත් ප්‍රේමයේ දිලෙන අපට සදාතන ගැලපී මාර්ගය දෙන උතුම්මි දානය වේවා ඔබ වහන්සේ සදාතන වැඩ සිටින සේක රජතුමා කරන සේක පළවෙනිම
දෙදවස් නමේ ජූලි මාසයේ 11 වෙනිදා පාරේ වාරව ජූලි මාසයේ 12 වෙනිදා පාරේ හැටියට බේදු පාමු සුසෝනිවරුගේ ජූලි උත්සවයේ ඉදිරිපත් කරන මම පාන වෙනම ඒ කෘත දේවතා ආත්ම කරේ ඉතින් ඉතින් ඒ වගේම දුලක දෙවිය විසුද්ධි ගියාස්ථානයේදී උන්වහන්සේට එතන ජුබිලියක් පවත්වන්නට සිදු වුණා. ඒ විතරක් නෙමෙයි එතන පූජකවරේ ආදීනලා ඒ සුදව අතුරුතුන්ගේ මංගල්‍ය අවස්ථාව. මේ සමිතුම එවැනි අවස්ථාවන් ඉදිරිපත් කළ උන්වහන්සේට උදා සහයෝගය ඉල්ලද්දී උන්වහන්සේ ඒ සහයෝගය අනුග්‍රහයෙන්ම ලබා දුන්නා. එදේ ඒක දේශකාරී වැඩක් නමුත් මේ සුඛාලේ ගැනුණා ඒක ස්වාමී වහන්සේගේ සරස්මන අපි ඒක අනුගත කෙරෙන්නේ. ඒ අනුගත කිරීම තුළ මහත්සේට නොය පරපසම ලැබුණ මේ පාරමියේ සේවය කරමින් ඒ ධර්ම දානීය පිළිවෙලේ කටයුතු කළා. වාස දෙවියන්ට රතුරු වස්සමේ ප්‍රධාන දේවස්ථානය. රතුරු විපානන්ගේ ආසන දේවස්ථානය. එතකොට පස්වෙන පූජා ප්‍රසාදී මහන්සිය විනාද සම්බන්ධතාවයක් තිබෙන නුන රාජ ප්‍රසාදී මහන්සිය සමගම දැනගා අවශ්‍යයි. ඉතල ඕනෑම අවස්ථාවක ප්‍රතිසංස්කරණය කිරීම වලට වඩා අද ගොඩනැගී මේකේදී විශේෂයෙන්ම හසු දේවගල පාද පූජා ප්‍රසාදී මහන්සිය සත්‍යමහන්සිය අවශ්‍යයෙන්ම වෙන්න අවශ්‍යයි. සමහරවසේ මේ සිද්දේක එකීක වූලේකස් වලදී මාසිකාදාසික විපත්තර සාකච්ඡා කරනවායි ඒ සම්බන්ධයෙන් පිටුපෙළ. එදෙකේ සැබෑවට පිටහම පරිගත් බුදයන් වහන්සේ දෙකදී යන හැම වෙලෙම ඒ දුරුත වෙන්න ඕන ආර්ථික සාධන මාසික. නමුත් අත්‍යවශ්‍ය ලෝකය. ඊළඟටුව එතන ඉන්න පූජා ප්‍රසාදී මහන්සේ ආගමික සත්කාරය ඒ විදිහම තබා ගන්නවා. උන්වහන්සේ හැකියාව ඒ කුසලතාවයක් තිබුණ ආකාශික සත්කාරය. මගේ කියන්නේ මෙතනට එනවා විවිධ කලාත්මක ඉන්නත්න රතු වසංගලේ පූජා ප්‍රසාදී මහන්සේ ස්වර්ණ රතු ප්‍රසාදී මහන්සේ කුල්නාග නගරපත් වීමේ දේවස්ථානයේ ආරෝග්‍ය ශාලාවය පිරා ප්‍රසාදී මහත්තයා සවොත තුමන් වැඩසුලේ පව මෙතන තියෙනවා. ඒ ආරම්භ සත්කාරයේ නිසා මෙතනට තවත් ඒ පිරා ප්‍රසාදී මහත්තයා ඒක අපිට සතුටු කාරණ ඒ ආරම්භ සත්කාරයේ නිසා මේ ආස්ම දේවාදුව ප්‍රසිද්ධ වෙලා තිබෙනවා. ඒ ඇගේ සත්කාර ප්‍රතිවිධීමේ මාස්ව ඒ පිළිබඳව මනක වැඩාන කුසල පූර්වක ඒ පිරා ප්‍රසාදී මහත්තයා සහාය සූර්ය මේ අවස්ථාව මම ගත්තේ ඒ සතුට ප්‍රකාශ කරන්නයි. ඒ වගේ හැටිම ඔබට ඉදිරිපත් කරන්න. සමහරවිට ඉදාසන මාසික මාකැලේ පුරාසේ ඒකීකරුව ඒ ලබා දෙන ස්ථානවලස් ඒ ආකාරයෙන් සතුටේ දැනුම සම්පූර්ණ සිදු වෙන අධ්‍යාත්මික සහ භෞතික ප්‍රියන්තර පාස්තුම් දිනු කරන මාසිකාස්නායකම පිටු කරවන්නේ වගේම ඒ ජනතා සමීපවේ හැම මාසිකේම දිනු කරන හැම පියවරක් නිසා බලවත් මාසික ස්තුතුවන් වෙන මාසිකේ කාලයේදී ඒ ලබනා විසුද්ධි මේ වගේ ආකාරයෙන් කරන වගේ තව තවත් සම්පූර්ණයේ දේශයේ කරන සුදු ආනාපානීය විශේෂම පාද විහාරශීල ආසුකෝ ආනාපානීය දේවාංගවල වර්ණ්‍ය දිව්‍ය මානසිකයේ ආශිර්වාදයක් කරනවා. අසංකෘත මානසිකයේ සේවාවන් සහගත උතුමන් දෙවන විශේෂයෙන්ම ගම් දිවිෂ්ක ප්‍රාණවල ජාතිකයන් වහන්සේ ඇතුළු විශේෂම අනුත සේවා සභාව සහ තුනාගර එකිතු සංඝය මහන්සේ තුමා සහය දුන්නා. මේ අවස්ථාවට ඔබට ප්‍රාර්ථනා කරමි. අපි දැන්
විශ්වාසය තුළ විසඳනවා. ස්වාමීන් වහන්සේ ඔබ සාදරයෙන් ගෞරව මාර්ග නොමේ මාර්ගමෙන් නොවේ.
අහසකොල වට වඩා බොහෝයෙන් යැන්සේ නුඹේ මාර්ගය වලට වඩා මාගේ මාර්ග උසස්ය නුඹේ සිතුවිලි වලට වඩා මාගේ සිතුවිලි බොහෝ උසස්ය යසාල 55 මෙලයින් බලන කල අපගේ මාර්ග අපගේ සැනසුම් අභිබව අනපේක්ෂිතව සමස්ත ලෝකයේ මුණ දුන් ගෝලීය වසංගත හමුවේ අයහපත් යහපත් උදාකින් සමිදාන එම දුර්භාග්‍ය තුල වුවද අපට ලබා දුන් යහපත් අත්දැකීම් ඉදිරි ධර්මදානීය දූත මේවක සඳහා යොදා ගන්නට බැරදාන ගෝලීය වසංගතයේ නිරෝධාන කාල පරිච්ඡේදය ගෘහස්ත සභාව තුල දෙවිඳුන්ට නම් වන්නට දක්වන වෙස් බලාගත් ආශිර්වාදයක් නෙවිය. පවුලේ සියලු දෙනෙක් වන යසින්නටද එමගින් එක්ව සිටින්නද දෙමෝපිය දූදල් අමුෂක සමගතා විප්ව රන්නටද බෞද්ධික වාදී ලෞකිකත්වෙන් විදි සරල අල්පේච්ච ජීවන රටාව තුල දෙවි සමිඳුන් තුල පමණක් විශ්වාසයෙන් දිව්‍ය සංරක්ෂක තුල යැපෙනටද එවන් ඇදහිල්ලක් මගින් පරමෝත්මයන් වන ඔබ වාසභාවනය කරන්නීය. එවිට ඔබට කිසි වූ දුරක් වන්නේය. ඔබේ නිවසට කිසියම් වසංගතයක් ලංවන්නේය. ගීතාපතිය යන දේව සමිඳුන්ගේ වචන ඔබ ජීවිතවල සත්‍යත්ව වූ බැව අප සමට ප්‍රබලවත් දකින්නට හැකි විය. ඒ වෙනුවෙන් පරමෝත්මයන් පසස් වීගායි. ආදර සහෝදර සහෝදරී ජුබිලි වසරේ සමාප්තියට අප අද පැමිණියද අප වෙත කිතු සම්මන් පැවිදි ධර්මදානීය දූත මෙහෙය කිසිදා සමාප්ත නොවේ. එය ලෝකීය අවසානයේ දක්වා යාමතු එම දූත මෙවරේ වර්තමාන භාරකරුවන් ලෙස පෞතිස්මයෙන් ආලේපනයේ ධර්මදානයට යන විශ්වය විශ්ව ධර්මදානීය වසරේ තේමාව පෙරදරි කරගෙන ජුබිලි වසරේ අපල වූ ආධ්‍යාත්මික පන්නරේද ගෝලීය වසංගත සමයේ අතුතු සාධනීය අවතුම් හවතුන්ද නව ධර්මදානයක් සහ සුභාරජ්‍ය ශාන්ති දැරීමට නව ප්‍රවේශයක් කර ගන්නා ලෙස ඔබ සැමට ආරාධනා කරමි. දෙසතක ජුබිලි වසරේ සමාප්තිය විශේෂ සටහන් කරමින් කිසි දින සමාප්ති නොබැබෙන කිසි සංවිධානයන්ගේ උතුම් ධර්ම දානීය මෙහෙවර වෙනුවෙන් කැපකැප වන්නට මෙම කුරුණෑගල කිතුනු සංඝයේ දේව ජනතාව පමණක් නොව අප රටේ වසමේ බාල තරුණ වැඩිහිටි සමග ආරාධනා කරමින් ක්‍රිස්තු වර්ෂ 2020 ඇසළ මාස 26 වෙනි ඉරුදින ජුබිලි මංගල මහෝත්සවයේදී මෙම දේශාතන පූර්ණ ජුබිලි වසරේ සමාප්තිය වාලපනා කුරුණෑගල රටේ වසමේ රාජපුත්‍ර සාධිතන්පත් හැරල් ඇන්තනි පෙරේරා වන අප ගෞරව බහුමානී මෙසේ ප්‍රකාශ කර සිටින්ම ඔබ සැමට අප මේසමේ සහ අප රටකුරු වසමේ ආරක්ෂකාමුණිවරය වූ සාන්තමාන මෑණියන්ගේ මාතෘක රැකවරණය හා මැදම පීට නොමදව ලැබේවා. ක්‍රිස්තු වර්ෂ 2020 ජූලි 26 පිරිදින ගුරුනාගර සාන්ත ආසන දෙවැන්නේ